පොඩ්ඩක් එන්නකො බබෝ, මං කොච්චර දවස්ද ඔයා පස්සෙන් එන්නේ? ඇයි මට විතරක් ඔච්චර ගණන් උස්සන්නේ? අනේ ඇන්ඩි, මට කරදර නොකර යන්න. මං ඔයාට ඇත්තටමයි ආදරේ මැන්ඩි. ඔයා කැමති වෙනකල් මං හැමදාම ඔයා පස්සෙන් එනවා. මේ මල ඔයාට. හැබැයි මගේ ඉගෙනීම් වැඩවලට බාධා කරන්නේ නෑ කියලා පොරොන්දු වෙන්න ඕනේ. ඔයා මට ආදරේ නම් ඇයි මේ හැම දෙයකටම බය වෙන්නේ? එන්න මැන්ඩි. පිස්සු නැතුව ඇතුළට එන්න. කවුරුත් දකින්නේ නෑ. අනේ ඇන්ඩි, මට බයයි. අපි මෙතනින් යමු. මේවා වැරදි වැඩ. ඔයා මට ඇත්තටම ආදරේ නම් ඇයි මේ හැම දෙයකටම බය වෙන්නේ? මං ඔයාව දාලා යන්නේ නෑනේ. ඔනේ මට ගෙදර යන්න ඕනේ ඇන්ඩි. මට යන්න දෙන්න. ඔයා බය වෙන්න එපා මැන්ඩි. මං ඔයාව කවදා හරි බඳිනවා. මාව විශ්වාස කරන්නකෝ. මචං ඇන්ඩි, අර ඉගෙන ගන්න කෙල්ල දැන් උඹේ දැලේ නේද? ඒකිව රවට්ටන එක මහා කේස් එකක් නෑ බං. දැන් ඒකි මං කියන ඕනම දෙයකට හා කියනවා. මට දැන් ඒකිගෙන් වැඩක් නෑ. ඕනම අයියෝ මං විභාගය ෆේල්. මං හැමදේම නැති කරගත්තා. එන්ඩි නිසා මගේ මුළු ජීවිතේම ඉවරයි. මං දැන් අම්මලට මූණ දෙන්නේ කොහොමද?.